Hi කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා Fashion Talks channel එකෙන්. ඉතින් ඔන්න අද ඔයගලන්ට පෙන්වන්න යන්නේ නොවැම්බර් month එකේදී මම මොනවාද shop කරේ කියලා. එහෙනම් ගිහලා බලමු නොවැම්බර් මාසෙදී මම මොනවාද ගත්තේ කියලා. ඉස්සෙල්ලා මම shop කරේ මිමෝසා එකෙන්. සාමාන්‍යයෙන් මිමෝසා කියලා කියන්නේ මම නිතරම වගේ shop කරන තැනක්. ඉතින් අපි බලමු මේකෙන් මොනවද ගත්තේ කියලා. ඉස්සෙල්ලා මම ගත්තා මෙන්න මේ green color crop top එක. ඉතින් මේ top එක විශේෂයෙන් මම ගත්තේ මේකේ තියෙන මේ color එකට. මම ගොඩාක් ආසයි මේ green color එකට. ඉතින් මේක ගත්තේ මම UK size 12 large කියන size එකෙන් තමයි ගත්තේ. ඉතින් මේකේ detailing ගැන කතා කරොත් ඔයගොල්ලන්ට මෙතන පේනවා. ඉතින් මෙතන පල්ලෙහාට tie up එකක් වගේ detailing එකක් තමයි තියෙන්නේ. ඒත් එක්කම නිකන් කොහොමද කියන්නේ මේක නිකන් අර කවුල් type එකේ sleeve එකක් තමයි තියෙන්නේ. ඉතින් මේකේ price එක ගැන බැලුවොත් මේක රුපියල් 2850ක් වගේ මුදලක් තමයි වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ අවුරුද්දේදී ගොඩක් high trend වෙච්ච colors වලින් එකක් තමයි මේ green එක. ඊළඟට මම තවත් ඒගොල්ලන්ගෙන් හරිම ලස්සන color එකක top එකක් ගත්තා. ඒවිලා මෙන්න මේ lime green shirt එක. ඉතින් මම ගොඩක් ආසාවෙන් හොයම හිටපු color එකක් තමයි මේකත්. ඉතින් විශේෂයෙන්ම මේ color එක මම purchase කරේ මේකත් එක්ක ගොඩක් ලස්සන pants මට match කරන්න පුළුවන් denims වලට. ඒ වගේම ලස්සන magenta color වගේ pants වලට උනත් ලස්සනට මේක match කරන්න පුළුවන් වෙනවා. ඉතින් මේකත් මම ගත්තේ UK size 12 large කියන size එකෙන් තමයි මම purchase කරේ. ඉතින් මේක basic shirt type එකට collared shirt type එකට තමයි මේක තියෙන්නේ. මෙන්න මේ විදිහට. ඉතින් මේකේ price එක දිහා බැලුවොත් එහෙම මේක වෙන්නේ රුපියල් 3690ක් වගේ මුදලක් තමයි මේ shirt එක මට උනේ. ඊළඟට මම තව top එකක් ගත්තා. තවත් crop top එකක්. ඉතින් මේ දවස්වල ඇත්තටම මම ටිකක් වැඩිපුර crop tops අඳිනවා. මෙන්න මේ crop top එක. ඉතින් මේක crop t-shirt top එකක්. U කරක් තියෙන. ඉතින් මේකත් මම ගත්තේ UK size 14 කියන size එක. මම පොඩ්ඩක් වැඩිපුර size එකක් වැඩිපුර තමයි අරගෙන තියෙන්නේ. XL කියන size එකේ. මේකේ price එක මට උනේ රුපියල් 2150ක් වගේ මුදලක් තමයි උනේ. ඉතින් මේ pink එකත් හරිම ලස්සනයි. fuchsia pink color එක තමයි මේ. ඉතින් මේ color එකත් මේ අවුරුද්දේදී ගොඩක් high trend වෙච්ච color එකක්. ඉතින් මෙන්න මේ දේවල් තමයි මම මිමෝසා එකෙන් ගත්තේ. ඊළඟට මම ගියා නිල්ස් එකට. ඉතින් නිල්ස් එකනොත් මම ඇඳුමක් ගත්තා. නිල්ස් එකේ ඇත්තටම මම ගියේ වෙන ඇඳුමක් ගන්න බලාගෙන. හැබැයි මෙන්න මේ dress එක දැක්කම මට හිතුණා මේක මම purchase කරන්න ඕනේ කියලා. ඔයගොල්ලෝ දන්නවා මම ගොඩාක් ආසයි මේ වගේ graphic prints වල තියෙන garments වලට. මම ගාව මේකෙන් skirts, t-shirts, tops වගේ දේවල් ඇති තරම් තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ long dress එකක් මට හම්බුණා. නිල්ස් එකේ තිබිලා මේක ඇත්තටම black and white එකක් තිබ්බ. මම ඒක ඇඳලා බැලුවා මට ඒක එච්චරම ලස්සනට තිබ්බේ නෑ. ඊට පස්සේ මේ colored එක තමයි ගත්තේ. ඉතින් මේක මම XL කියන size එකෙන් තමයි ගත්තේ. මේකේ price එක මට උනා 4290ක් වගේ මුදලක් තමයි මට උනේ. ඉතින් මේක t-shirt material එකකින් තියෙන්නේ ටිකක් stretch වෙනවා. හැබැයි ගොඩාක් stretch වෙන්නේ නැහැ. ඉතින් හරිම ලස්සනයි මේක. හරිම colourful graphic print එකක් තියෙන, comic print එකක් තියෙන dress එකක්. ඊළඟට මම ගියා ග්ලිට්ස් එකට. ඉතින් ග්ලිට්ස් එකනොත් මම ඇඳුම් කිහිපයක්ම ගත්තා. අපි බලමු මේක මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඇත්තටම tops වර්ග 3ක් තමයි ගත්තේ. මේවා ඇත්තටම basic tops කියලා කිව්වොත් හරියටම හරි. මොකද මේක මේ no limit එකේ එහෙම නැත්නම් glitz showrooms වලත් යන්නේ essentials කියන Huff and D කියන brand එකේ essentials කියන category එකේ තමයි මේවා යන්නේ. ඉතින් මේ ඇවිල්ලා nude color එකේ තියෙන long sleeve top එකක්. ඒතරම මේක basic top එකක්. මේක ඔයගොල්ලන්ට ඕනම ඇඳුමකට style කරන්න පුළුවන්. skirt එකකට යට කරලා වුණත් අඳින්න පුළුවන්. pant එකකට වුණත් අඳින්න පුළුවන්. sleeveless dresses අඳිනකොට ඔයගොල්ලන්ට ඕනනම් අර inner garment එකක් විදියට මේ වගේ basic tops ඔයගොල්ලන්ට අඳින්න පුළුවන්. ඉතින් මේකෙන් ඇත්තටම මම colors 3ක් ගත්තා. මේකේ price එක බැලුවොත් මේක free size වලින් එන්නේ ඕනම කෙනෙක්ට අඳින්න පුළුවන් වෙන්න. 1950ක් වගේ මුදලක් වුණා මේ එකක්. ඉතින් මේකෙන් මම ඇත්තටම colors 3ක් ගත්තා. ඒ nude color එකයි ඒ වගේම මෙන්න මේ dark
navy blue color එකකින් එකයි. ඒ වගේම මම හැමදාම ඉතින් අඳින color එකක් තමයි black කියලා කියන්නේ. ඉතින් black එකනොත් මම ඒ top එක ගත්තා. ඉතින් මේ දේවල් ඇත්තටම හරිම ලේසියි. ඔයගොල්ලන්ට denim එකකට වගේ easily ඔයගොල්ලන්ට style කරන්න පුළුවන්. ඊට අමතරව ඔයගොල්ලන්ට හදිස්සියේ කොහේ හරි යනකොට මොකක්ද අඳින්න ඕනේ ඇඳුම කියලා හිතා ගන්න බැරි වුණොත් මේ වගේ basic colors වල basic outfits තියාගෙන ඉන්න එකෙන් ඉතා ඉක්මනට ඔයගොල්ලන්ට දෙයක් style කර ගන්නට පුළුවන් වෙනවා. ඉතින් ඉස්සරහට මම කතා කරන්නම් කොහොමද මේ basic outfits wardrobe එකේ තියාගන්න එකෙන් style කරන්න කියලා. ඉතින් මේ දේවල් තමයි මම glitz එකෙන් ගත්තේ. මේකේ price එක නැවතත් මතක් කරොත් එකක් මට උනේ රුපියල් කීයද මේක උනේ 1950ක් වගේ මුදලක් තමයි උනේ. ඊළඟට මම ගියා මෙන්න මේ ගලීස් එකට. ඉතින් ගලීස් කියලා කියන්නේ ගොඩක් ladies underwears ඒතකම ලස්සන shape wears මේ වගේ තියෙන තැනක්. හැබැයි මේකෙන් මම ගත්තේ ඇඳුම් නෙමෙයි චුට්ටක් වෙනස් දේවල්. මේක ඇඳුමකට කියලාද ගත්තේ මෙන්න මේ underskirt එක. ඉතින් විශේෂයෙන්ම අපි සමහරලාට transparent වගේ ගවුම් අඳිනකොට එහෙමත් නැත්නම් skirts අඳිනකොට මේ වගේ underskirt එකක් තියෙන එක ගොඩක් හොඳයි. මේක body shaping skirt එකක් underskirt එකක්. ඉතින් මේක free size ඔයගලන්ට ඕනම එකක් ගන්න පුළුවන්. නෑ free size නෙමෙයි. ඇත්තට මේකේ size එකක් තිබ්බා මට මතකයි. yes මේක XL කියන size එකෙන් තමයි මම purchase කරලා තියෙන්නේ. මේක තියෙන්නේ 90% nylon 10% spandex කියන material එකෙන් තමයි තියෙන්නේ. මේකේ price එක දිහා බැලුවොත් එහෙම මේක උනේ මට 2990ක් තමයි මේක උනේ. ඊළඟට මම ඒගොල්ලෝගෙන් තව items කිහිපයක් මිලදී ගත්තා. මොකද මම මෙතනට ගිය වෙලාවේ මම දැක්ක ටිකක් ලංකාවේ අපිට හොයාගන්න අපහසු දේවල් කිහිපයක් තිබ්බා. ඉතින් ඒක නිසා මම හිතුවා මේ දේවල් purchase කරන්න ඕනේ කියලා. පළවෙනි එක මෙන්න මේක. මේ ඇවිල්ලා breast lift pasties කියලා තියෙන්නේ. මේක ඇවිල්ලා මෙතන picture එකක් තියෙනවා. මම දාන්නම් ඔයගොල්ලන්ට බලා ගන්න ලේසි වෙන්න. ඉතින් මේකේ මම ගත්තේ size large black color එකෙන් තමයි මම purchase කරේ. මේක 1390ක් වගේ මුදලක් වුණා. දැන් අපි කතා කරමු මේක කොහොමද අඳින්නේ කියලා. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ backless dress එකක් අඳිනවා නම් ඒ වගේම ගොඩක් ලොකු cleavage එකක් තියෙන party wear එකක් හරි මොනවා හරි outfit එකක් අඳිනවා නම් ඇත්තටම ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ pasties අඳින්න. එහෙමත් නැත්නම් අර stick on bras අඳින්න. මොකද එතකොට ගොඩක් හොඳ lift එකක් දෙනවා ඔයගොල්ලෝගේ bust area එකට. ඒ නිසාම තමයි මම මේක purchase කරේ. මේක ඇත්තටම XL කියන size එකෙන් තිබ්බේ නැහැ. large කියන size එකෙන් තමයි තිබ්බේ. ඊළඟට තවත් මම items දෙකක් purchase කරා. ඊළඟට මෙන්න මේක හැම ගෑනු ළමයෙක් ළඟම අනිවාර්යයෙන්ම තියෙන්න ඕන දෙයක් තමයි මේ. මේක ඇවිල්ලා non adhesive nipple cover එක. ඉතින් මේක ගොඩක් වෙලාවල් වලට ඕන වෙනවා padded bras නැතුව අපි normal bras අඳිනකොට සමහර වෙලාවල් වලට ඇඳුම් වලින් අපේ nipple එක පේන්න ගන්නවා. ඉතින් ඇත්තටම මේ වගේ nipple pads ඔයගොල්ලෝ ගාව තියෙනවා nipple covers ඔයගොල්ලෝ ගාව තියෙනවා නම් ඇත්තටම මේක ගොඩක් වාට උදව් වෙනවා ඔයාගේ ඇඳුම හරහා ඔයාගේ nipple එක පේන්නේ නැති වෙන්න. ඉතින් මේ වගේ දෙකක් ඕනම ගෑනු ළමයෙක් ගාව අනිවාර්යයෙන්ම තිබිය යුතුයි. ඉස්සරහට මම වීඩියෝ එකක් කරන්නම් වෙනමම සාමාන්‍යයෙන් මේ වගේ purchase කරන්න ඕන. ඒත් ලේසියෙන් ලංකාවේදී හම්බෙන්නේ නැති දේවල් මොනවාද තියෙන්නේ අනිවාර්යෙන් තියෙන්නත් ඕනේ හැබැයි ළඟ අපි ගාව. ඊළඟට මෙන්න මේක. ලංකාවේ මේක ප්‍රසිද්ධ නෑ හැබැයි පිටරටවල වල නම් ගොඩාක් ප්‍රසිද්ධයි. මේකට කියන්නේ අපි boob tape කියලා කියන්නේ. ඉතින් කිම් කාඩෑෂියන් තමයි ඉස්සෙල්ලා මේ boob tape method එක කියලා දුන්නේ කොහොමද හරියට tape කරන්නේ කියලා. ඉතින් ඇත්තටම මම තාම මේක practice කරලා නැහැ. ඉතින් මම ඒගොල්ලෝ ගාව මේ boob tapes තියෙනවා දැක්ක හැටි මම මේක purchase කරා. මේක මේ skin color එකෙන් තමයි තියෙන්නේ. ඉතින් මේකේ මෙන්න මෙතන සයිඩ් එකේ තියෙනවා details ටික දාලා කොහොමද අපි මේක හරියටම tape කරගන්න ඕනේ කියලා. ඉතින් ගොඩක් හොඳයි bra එකක් අඳින්න බැරි අවස්ථාවලදී ඔයගොල්ලන්ට පුළුවන් මේ boob tapes භාවිතා කරලා ඔයාගේ bust area එක secure කරන්න අඳින ඇඳුමට ගැලපෙන විදිහට. ඉතින් මෙන්න මේකත් මම එතනින් තමයි purchase කරේ. මේක මට රුපියල් 2125ක් වගේ මුදලක් තමයි උනේ. ඉතින් මම ගොඩක් style කරන fashion කරන කෙනෙක් විදිහට ඇත්තටම මේ වගේ දේවල් මගේ ගාව තියෙන එක ඉතාමත්ම වැදගත්. මොකද නැත්තම් ඇඳුමක් අඳින්න ගියාම මට normal t-shirt bras එහෙම අඳින්න බෑ. ඉතින් විශේෂයෙන්ම backless dress එකක් වගේ අඳිනවා නම් මේ වගේ boob tape එකක් තියෙන එක ඉතාමත්ම වැදගත්. ඉතින් මෙන්න මේ වගේ දේවල් තමයි මම ගලීස් එකෙන් ගත්තේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ගලීස් වෙබ්සයිට් එක හරහා හරි එහෙම නැත්නම් මම නම් ගියේ නුගේගොඩ බ්‍රාන්ච් එකට. තව ඒගොල්ලෝගේ එක බ්‍රාන්ච් එකක් කොහේ හරි තියෙනවා. මම හරියට මේක දන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ගලීස් වෙබ්සයිට් එකට හරි ඒගොල්ලෝගේ social media pages වලට හරි ගියොත් එහෙම මේ තැන් හොයා ගන්න. ඊළඟට මම ගියා Midnight Divas එකට. ඉතින් Midnight Divas කියලා කියන්නේ මම ගොඩාක් ආස කරන lingerie shop එකක්. ලස්සන underwears තියෙනවා ගෑනුන් සඳහාම. ඉතින් මම ආසයි ඒගොල්ලෝගේ පැකේජින් වලටත් හරි ලස්සනට පැකේජ් කරලා දෙනවා ඒගොල්ලෝ.
ඉතින් අන්ඩර්වෙයර්ස් ටිකක් තමයි ගත්තේ. ඒගොල්ලෝගේ තියෙනවා මෙන්න මේ වගේ හරිම ලස්සන රෙඩ් කලර් කියන්නේ ලේස් වගේ මටීරියල් වලින් තියෙන අන්ඩර්වෙයර්ස් තියෙනවා. ඉතින් මම ගත්තා මේකේ රෙඩ් එකක්. ඒත් එකම මෙන්න මේ වගේ බ්ලැක් කලර් එකක්. ඒකම කලර්ස් දෙකක් ඊට පස්සේ තව මම ගත්තා ඒගොල්ලෝගේ මේ වගේ හරිම ලස්සන එක එක જાතිවල අන්ඩර්වෙයර්ස් තියෙනවා. මේ වගේ අර ක්‍රිස් ක්‍රොස් කරලා තියෙන ලේස් ඒවා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ලේස් අන්ඩර්වෙයර්ස් පැන්ටිස් අඳින්න කැමති කෙනෙක් නම් ඔන්න ඔයාට පුළුවන් මිඩ්නයිට් ඩීවාස් එකට ගියොත් මේ දේවල් පර්චේස් කරන්න. මම දන්නවා දැන් ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේවල මට ගණන් අහනවා. ක්‍රිස් ක්‍රොස් එක මට උනේ 1900ක් වගේ ගාණක් තමයි උනේ. ඊට පස්සේ මේ ෆුල් ලේස් හිප් හග පැන්ටි ටයිප් එකේ අන්ඩර්වෙයර් එක මට උනේ රුපියල් 1300ක් වගේ මුදලක්. ඉතින් ඔනවාත් කැමති නම් ලේස් මටීරියල්ස් වලින් අන්ඩර්ගාමන්ට්ස් අඳින්න ඔනවාට පුළුවන් මිඩ්නයිට් ඩීවාස් එකට යන්න. ඊළඟට මම අහම්බෙන් බත්තර මුල්ල පැත්තේ යනකොට ෂොප් එකක් තිබ්බ මේ පොප් හයිව් කියලා. ඉතින් ඒක ඇතුළට ගිහිල්ලා බැලුවම ඇත්තටම මම දන්නම පේජස් දෙක තුනකම ඇඳුම් එතන තියෙනවා. ඉතින් ඇත්තටම මේගොල්ලෝ අර කොලැබරේට් කරලා තමයි ෂොප් එක දාලා තියෙන්නේ. පළවෙනිම ෂොප් එක ඇවිල්ලා ඉන්න මම පෙන්නන්නම්. මෙන්න මේ Z online කියන ෂොප් එක. මම ඇත්තටම මම හිතන්නේ ගිය අවුරුද්දේ වගේ මේකෙන් outfits දෙකක් අරගෙන ඔයගොල්ලන්ට shopping hall එකකදී පෙන්නුවා. ඒකෙන් මම පළවෙනියටම purchase කරේ මෙන්න මේ shirt එක. මේක අර pink and white stripe shirt එකක්, long sleeve තියෙන normal shirt එකක්. ඉතින් මේක ඇත්තටම මේ හරිම ලස්සනයි මේ colour එක. මම ගොඩාක් ආසනවා මේ colour එකට. හැබැයි size wise බැලුවම මම මේක ගත්තේ large කියන size එක. හැබැයි මේක මට XL වගේ ගන්න තිබ්බනම් හොඳයි. size එක තිබ්බ නැති හින්දා මම large ගත්තා. මොකද මේක මට fit on එක ලස්සනට තිබ්බා. හැබැයි අර XL වගේ ගත්තා නම් ටිකක් අර ලොකුවට ගන්න පුළුවන් නේ. ඉතින් කොහොම වුණත් මම ගොඩක් ආස වෙච්ච top එකක් තමයි මේක මට උනේ රුපියල් 2850ක් වගේ මුදලක් තමයි උනේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් බත්තර මුල්ලේ තියෙන pop hype කියන ඒගොල්ලෝගේ ස්ටෝර් රූම් එකට හරි එමත් නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් ඒගොල්ලන්ගේ ඔන්ලයින් පේජ් එකට Instagram පේජ් එකක් තියෙනවා, Facebook පේජ් එකක් තියෙනවා. මේ දෙකේම හරහා Z online කියන පේජ් එකට ගියොත් එහෙම මේවා purchase කරන්න පුළුවන්. ඊළඟට මම කාලයක් තිස්සේ බලාගෙන හිටියා මේ වගේ dress එකක් අඳින්න ගන්න. මෙන්න මේක මේ blue and white stripe dress එක. මේක shirt type dress එකක්. හරිම ලස්සනයි. මේ වගේ pockets දෙකකුත් ඇතුලේ තියෙනවා. ඉතින් full button line එකක්ම මෙතන තියෙනවා. හරිම comfortable cotton material එකෙන් තියෙන්නේ. මේකත් මම ගත්තේ large කියන size එකෙන්. මේක මට උනා රුපියල් 3500ක් වගේ මුදලක් තමයි මේ dress එක මට උනේ. ඊළඟට ඇත්තටම මේ නොවැම්බර් month එකේ මම ගොඩාක් shop කරේ. December first week එකේ මගේ birthday එක තියෙනවා. ඉතින් birthday එක වෙනුවෙන් තමයි මම ගොඩාක් දේවල් ගත්තේ. ඉතින් birthday එකේ shopping haul එක මම ඊළඟ month එකේ අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට ගේන්නම්. ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් හැමදාම මම මගේ birthday එකට gifts ගන්න මම මටම අරන් දෙනවා. ඉතින් එතකොට මේ පාර මම මොනවද අරගත්තේ කියලා මම ඉක්මනටම ඔයගොල්ලොත් එක්ක බෙදා හදා ගන්නම්. ඊළඟට මම ගත්තා dress එකක්. පොඩි ඇබැද්දියකුත් මට වුණා. මෙන්න මේ dress එක. ඉතින් මම මේක මෙහෙම පෙන්නන්නට වඩා මම හිතන්නේ ඔයගොල්ලෝ මෙතන fit on එකෙන් බලා ගන්න පුළුවන් මේ dress එක. මේක ඇත්තටම skirt එකකුයි top එකකුයි අර එකට connect කරලා වගේ තමයි තියෙන්නේ. ඉතින් මේකත් හරිම ලස්සනයි. මේක linen material එකකින් තමයි තියෙන්නේ. ඉතින් හරිම ලස්සන skirt එකක් තියෙන්නේ. ඉතින් මේකේ මම purchase කරේ size එක XL කියන size එක තමයි මම purchase කරේ. දැන් මේක අඳින්න ගිහලා මට වෙච්ච දේ මම කියන්නම්. ඉතින් මේක අඳිනකොට මේක හරිම යුනික් ඩිසයින් එකක් නේද? ඇත්තට මට තේරුන්නේ නැහැ මේක අඳින්න ඕනේ කොහොමද කියලා. ඉතින් මේක අඳින්න ගිහිල්ලා මගේ අතින් මෙතන උඩ චුට්ටක් ටෙයා වුණා. මේක මම අපේ අම්මට කියලා ෂේප් එකේ මට රිපෙයාර් කරගන්න පුළුවන්. හැබැයි මේ ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති ෆිට ඔන් එක හරිම ලස්සනයි. ඉතින් මේක ඇත්තට මගේ බර්ත්ඩේ දවසේදී බර්ත්ඩේ එක දවසට අඳින්න කියලා තමයි මම මේක පර්චේස් කරේ. මේකේ සයිස් එක මම කලින් කිව්වා වගේ XL සයිස් එකෙන් ගත්තේ. මේකේ ප්‍රයිස් එක බැලුවොත් එහෙම මේක මට රුපියල් 8500ක් වගේ මුදලක් තමයි උනේ. ඉතින් මේකෙන් එකම එකයි තිබ්බේ. ඒක නිසා මම මේක පර්චේස් කරා. මොකද අතන පොඩි රුපියල් එකක් මටම කරගන්න පුළුවන්. අද මගේ අතින්ම මේක උනේ. ඉතින් ඒක නිසා ඉතින් මේ dress එක Joy කියන brand එකෙන් තමයි ඒ එකම store එකේ තිබ්බේ. හැබැයි මේක Joy brand එකේ එන එකක්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒ page එකට ගියොත් එහෙම මේ dress එක වගේ තව ගොඩාක් ලස්සන dresses මම දැක්ක අලුතෙන් දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේවා try කරන්න පුළුවන්. ඉතින් මේවා හොඳ linen material එක හරිම comfortable linen material එකේ outfits තමයි මේ. ඊළඟට මම ගියා සුපුරුදු පරිදි B fashion එකට. ඉතින් අපේ ගෙවල් ගාවන එකදී ඉතින් මට නිතරම යන්න පුළුවන් කොහොමද. එතනින් මම ගත්තා මෙන්න මේ short එක. හරිම ලස්සනයි මේකත්. හරිම ලස්සන colour එකක් තියෙන ලස්සන fit on එකක් තියෙනවා. මේක size එක බැලුවොත් එහෙම size 32 කියන size එකෙන් තමයි මම purchase කරේ. ඉතින් මේ denim short එක මට රුපියල් 2000ක් වගේ මුදලක් තමයි උනේ.
ඊළඟට දැන් එක වගේම තව ඇඳුමක් ගත්තා. මෙන්න මේ මම ඔයගොල්ලෝ කිව්වන්නට කලින් ෂර්ට් එක XL වගේ තිබ්බනම් හොඳයි ටිකක් මම ඕවර්සයිස් විදියට ඒක අඳින්න ආසයි කියලා. ඉතින් ඒක ටිකක් ෆිටඩ් version එකෙන් ගත්ත හින්දා මම ඊළඟට ගත්තා මෙන්න මේක. ඉතින් මේක ඇත්තටම ටිකක් ඕවර්සයිස් ෂර්ට් එකක්. long sleeve තියෙනවා. අර කලර් එකට වඩා ටිකක් dark පැත්තට බර white and pink stripe shirt එකක්. මේ දවස්වල ගොඩක් high trend එකේ තියෙනවා මේ ජාතිය shirts. ඉතින් මෙන්න මේ shirt එක මම purchase කරා. එතනින් මේක මට උනේ රුපියල් 1600ක් වගේ මුදලක් තමයි මට මේක B fashion එකේ උනේ. ඉතින් unfortunately මේකේ sizes තිබ්බේ නැති හින්දා තමයි මම මේ size එක ගත්තේ. මේක ඇත්තටම ටිකක් නෙවෙයි මේක සෑහෙන ලොකුයි. ඒකේ size එක ඇත්තටම ගහලා නෑ. මං හිතන්නේ මේක triple XL වගේ ටිකක් ලොකු size එකක්. ඊළඟට ගත්ත මම තව ඒගොල්ලන්ගේ මේ ඩෙනිම් එකක්. මෙන්න මේ වගේ බූට් ලෙග් එකක් තියෙන ඩෙනිම් එකක් ගත්තා. හරිම ලස්සනයි මේ කලර් එක. අන්තික මේකේ මේ අර ෆේඩින් එකට මම ගොඩාක් ආසයි. ඉතින් මේක හරිම ලස්සන ෆිට ඔන් එකක් තියෙන්නේ. මේ ඩෙනිම් එකේම ඇත්තට මම දැන් shopping halls දෙකකට විතර කලින් මම පෙන්නුවා මේකෙම dark ඩෙනිම් එකක් ආවා. ඒ නිසා තමයි මේක ආපු විට මම ටක් ගාලා ගත්තේ. මගේ මේකේ size එක කියලා regular 14 කියන size එක තමයි මම purchase කරේ. ඉතින් මේකේ price එක බැලුවොත් එහෙම මේක රුපියල් 3500ක් වගේ මුදලක් තමයි මට උනේ. හැබැයි හරිම high quality හරිම comfortable material එකක ඩෙනිම් එකක්. ඒ වගේම මේක fit on එකත් හරිම ලස්සනයි. ඉතින් මෙන්න මේ දේවල් තමයි මම නොවැම්බර් month එකේදී purchase කරේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔය ආසාවෙන් බලන්න ඇති කියලා. හැමදාම කියනවා වගේ මේ දේවල් මම ගොඩක් වෙලාට ඔයගොල්ලොත් එක්ක බෙදා හදාගන්නේ. මේ වගේ ඇඳුම් ඔයත් හොයනවා නම් ඔන්න ඔයාට පුළුවන් මේ වීඩියෝ එකෙන් අයිඩියා එකක් ගන්න. මේ වගේ දේවල් කොහොමද මිල ගණන්? ඒ වගේම කොහෙන්ද මේ දේවල් මිලදී ගන්න ඕනේ කියලා. ඒ වගේම සමහර දෙනෙක් බලනවා මේ දේවල් මිලදී ගන්න හැකියාවක් නැති වුණත් සමහර අය මේ දේවල් බලනවා entertainment වීඩියෝ එකක් විදිහට. ඉතින් ඒක නිසා ඔයාට මේ දේවල් මිලදී ගැනීම හැකියාව නැත්නම් අමනාප වෙන්න එපා. හිතරිද්දෝ ගන්න එපා. අපි හැමෝම දුක් මහන්සියෙන් හම්බ කරන මුදල් වලින් තමයි මේ දේවල් මිලදී ගන්න. ඇත්තටම අද කිසිම මෙතන තියෙන කිසිම දෙයක් මට gift එකක් විදියට හම්බුනේ නැහැ. මේ හැම දෙයක්ම මම සල්ලි දීලා මිලදී ගත්ත දේවල් තමයි මෙතන හැම දෙයක්ම. අද මේ shopping hall එකේ තියෙන වෙන්දරන මට gifts එහෙමත් හම්බ වෙනවානේ. ඉතින් අද ඇත්තටම මේ හැම දෙයක්ම මම මිලදී ගත්ත දේවල්. ඉතින් මට උනත් දැනෙනවා මං කලින් purchase කරනවට වඩා දැන් ගොඩක් මම අඩුවෙන් දේවල් purchase කරන්නේ. මොකද ඇත්තටම කලින්ට වඩා දැන් ගොඩාක් මිල ගණන් වැඩි වෙලා තියෙනවා. ඇත්තටම එකට එකක් වගේ වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒක නිසා ඉතින් හැමෝටම අමාරු කාලයක් යන්නේ. ඒ නිසා අමනාප වෙන්න එපා. හිතරිද්ද ගන්න එපා. මේ වීඩියෝ එක බලලා අනේ මට මේ දේවල් මිලදී ගන්න බැහැයි කියලා පුළුවන් තරම් අපි මහන්සි වෙන විදිහට අපිට මුදල් හම්බ කරන්න පුළුවන්. ඉතින් ඒ හරහා අපිට කැමති දේවල් මිලදී ගන්නටත් පුළුවන් හැකියාවක් ලැබෙනවා. ඉතින් entertainment purpose එකක් විදිහට entertainment වීඩියෝ එකක් විදිහට මේක බලන කට්ටිය බොහොම ස්තුතියි. ඔයගොල්ලෝගේ සහයෝගයට ගොඩාක් දෙනෙක් පල්ලෙහා comment section එකේ comment කරනවා. ඉතින් අනිවාර්යයෙන්ම අපි ඉස්සරහට දිගින් දිගටම වීඩියෝස් වලින් හම්බෙමු. අමතක කරන්න එපා. shopping haul වීඩියෝස් වලට අමතරව ඔයගොල්ලෝ මොන වගේ වීඩියෝස්ද බලන්න කැමති කියලා පල්ලෙහා comment section එකේ comment කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. තාමත් channel එක subscribe කරලා නැත්නම් ඔන්න පල්ලෙහා තියෙනවා subscribe button එකේ වගේම ඊට එහා පැත්තේ තියෙනවා notification bell එක. මේ දෙකම click කරලා channel එකට subscribe වෙන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye.